ඔයා හිතන්නේ මම නරක කෑමක් කියලාද? ඇත්තටම ඔය කියන තරම් නරකක් මගේ නැහැ. මම ඉතාම රසවත් පෝෂණීය ආහාරයක්. ඔයාලා චිකන් කන්න බය නැත්තම් මොකටද මාව කන්න බය වෙන්නේ? චිකන් වල තියෙන ගුණම මගෙත් තියෙනවා. හා රැවටුණා නේද? ඔයා හිතන්නේ මම නිකම්ම ෆැන්සි කෑමක් කියලාද? ඔයාගේ දිව රවට්ටන්න මට පුළුවන්. මගේ තියෙන්නේ මස් අඹරලා රසායනික විස සහ ලුණු මිශ්‍ර කරලා කෘත්‍රිම සමක් තුල සිර කරලා නැවත පණ දුන් සොම්බි ආහාරයක්. මං ඔයාගේ ඇඟ ඇතුළට ගියාම කරන දේවල් දන්නවා නම් ඔයා ජීවිතේට මාව කටේවත් තියන්නේ නෑ. මගේ ඇතුලේ තියෙන අධික සෝඩියම් ප්‍රමාණය ඔයාගේ රුධිර පීඩනය එක පාරටම ඉහළ නංවනවා. ඒකෙන් ඔයාගේ හදවතට දරා ගන්න බැරි තරම් පීඩනයක් එනවා. මම තමයි සයිලන්ට් කිලර්. ලෝක සෞඛ්‍ය සංවිධානය WHO එක මාව වර්ග කරලා තියෙන්නේ පිළිකාකාරකයක් විදියට. මාව ප්‍රොසෙස් මීට් ගණයට වැටෙන්නේ මාව හැදෙන්න පාවිච්චි කරන නයිට්‍රේට් සහ නයිට්‍රයිට්ස් නිසා. මේ ඔයාගේ බඩවැල් වලට ගිහින් පිළිකා ඇති කරනවා. ඔයාගේ දිවට මම රස වුණාට මගේ ඇතුලේ තියෙන අධික ට්‍රාන්ස් ෆැට්ස් සහ සැචුරේටඩ් ෆැට්ස් ඔයාගේ රුධිර නාලවල කොලෙස්ටරෝල් තැන්පත් කරනවා. ඒකෙන් හෘද රෝග සහ ආඝාත එන එක මම සහතික කරනවා. මට ඔයාව ඇබ්බැහි කරගන්න පුළුවන්. මගේ ඇතුලේ තියෙන සැඟවුණු සීනි සහ කෘත්‍රිම රසකාරක නිසා ඔයාට මාව කන්න ආයෙ ආයෙත් හිතෙනවා. ඒක හරියට මම ඔයාගේ ශරීරය පාලනය කරනවා වගේ. ඉතින් දැන්වත් තේරුණාද මම මොනතරම් භයානක කෙනෙක්ද කියලා? මාව කන එක නවත්තලා ඔයාගේ ඇඟට හොඳ දෙයක් කන්න. ඒක තමයි ඔයාගේ සර්වයිවල් එක. මාව හැමදාම කන ඔයාගේ යාළුවට මේ අනතුරු ඇඟවීම කරන්න.